Hey, what's up guys? Welcome back to my channel. ඉතින් ඔන්න මම පුංචි සින්දුවක් කරා. මගේ මුල්ම සින්දුව. ඉතින් ඔයාලා කවුරු හරි මෙතන ඉන්න කෙනෙක් මගේ song එක බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් මේ link එකෙන් ගිහලා මගේ song එක බලන්න. ඒ වගේම description box එකේ link එක දාලා ඇති. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් මම අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ sentence stress and intonation. Sentence stress and the intonation. මොකක්ද මේ sentence stress එක කියන්නේ? එහෙමත් නැත්නම් මොකක්ද මේ intonation එක කියලා කියන්නේ? දැන් මෙහෙමනේ ලංකාව වගේ රටක අපි කතා කරන ඉංග්‍රීසි ඇත්තටම ඉංග්‍රීසි වගේද කියන එක චූටි ප්‍රශ්නයක් තියෙනවා. මොකද අපි කතා කරනකොට මෙහෙමයි. My name is Sandeepa. ඔය විදිහට අපි කඩ තමයි pronounce කරන්නේ. හැබැයි native කෙනෙක්ගේ pronunciation එක ගත්තාම ඔයාලටම පැහැදිලි වෙනවා. එයාලා හරි flow එකක් සහිත ඔයාලට දැනෙනවා fast කතා කරනවා කියලා. ඉතින් ඒ විදිහට කොහොමද අපි naturally මේ විදිහට කතා කරන්නේ? native කෙනෙක් විදිහට කොහොමද කතා කරන්නේ කියන එකත් එක්ක මේ sentence stress and intonation කියන එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඔයාලා කැමති නම් ලස්සනට native කෙනෙක් වගේ English කතා කරන්න දිගටම lesson එකත් එක්ක රැඳිලා ඉන්න. මුලින්ම අපි බලමු sentence stress කියලා කියන්නේ මොකක්ද කියලා. Sentence stress කියලා කියන්නේ උදාහරණයක් විදිහට අපි මෙහෙම ගමු අපි යම්කිසි වාක්‍යයක් කියනවා. හිතන්න මම මේ දැන් කතා කරන එකම. එතකොට මම සමහර වචන ඔයාලට highlight කරන්න ඕනුනහම ඒක ටිකක් බර දාලා ඒ වචනේ කියනවා. නිකන් normally කියාගෙන යන දෙයක් නම් මම ඒක ඔහේ කියලා දානවා. අන්න ඕකට තමයි සරලවම sentence stress කියන්නේ කියලා ඔයාලා දැනට හිතේ තියාගන්න. හරි? එතකොට අපි සාමාන්‍යයෙන් stress patterns ගත්තාම මේ stress patterns යටතේ languages කාණ්ඩ වෙනවා. එතකොට අපිට සාමාන්‍යයෙන් ලෝකේ තියෙන languages කොටස් තුනකට බෙදන්න පුළුවන්. stress timed languages, mora timed languages and syllable timed languages කියලා. ඉතින් English අයිති වෙන්නේ මේ stress timed language එකකට stress වෙනවා. හරි? මම මෙහෙම කිව්වොත් ලා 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 ලා. හරි? එතනදී ඔයාලට තේරෙනවා මම සමහර ඒවා ලා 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 ලා. හරි? එතනදී සමහර මම හඬ පාලනය කරන විදිය සමහර තැන්වලදී උස් වෙනවා සමහර තැන්වලදී පහත් වෙනවා. ඔන්න ඔය විදියට තමයි අපි English language එක කතා කරන්නේ. හැබැයි mora timed language එකකයි syllable timed language එකකයි තියෙන වෙනස තමයි ඒ වාර අපි English කතා කරන වගේ සමහර වචන උස් කරන්න සමහර වචන පහත් කරන්න එහෙම යන්නේ නැහැ. mora timed language එකක් එහෙමත් නැත්නම් syllable timed language එකක් නම් ඒවා එකපාරටම ඔහේ කියලා දානවා. ඒ කියන්නේ සෑම syllable එකකටම එක සමාන time එකක් තමයි අපිට ඒක pronounce කරන්න දීලා තියෙන්නේ. ඒක නිකන් හරියට මෙන්න මේ වගේ. ලා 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 ලා. හරි ඒක හරි විදියටම කියනවා නම් මෙහෙම ඩ ඩ ඩ ඩ ඩ. කිසිම අර rhythm එකක් නැහැ English වල වගේ. English වල මෙහෙම නිකන් ලා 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 උස්සන පහත් වෙනවා. හැබැයි mora timed language එකක syllable timed language එකක එහෙම වෙන්නේ නැහැ. හරි. mora timed language එකක එකකට උදාහරණයක් තමයි Japanese කියලා කියන්නේ. Spanish, French වගේ languages මේ syllable timed language එකකට අයිති වෙනවා. ඉතින් මම මේව කිව්වේ ඔයාලට දැනගන්න English කියලා කියන්නේ stress timed language එකක්. අපි ඒක හරියට stress කරලා එහෙනම් අපි කතා කරනකොටත් පුරුදු වෙන්න ඕන. අපි හරියට කෙලින්ම කියනවා නම් posh English කියලා කියන්නේ. මම මේ වචනේ පාවිච්චි කරන්න කැමති නැහැ. නමුත් මම කියනවා එහෙම. මොකද ලංකාවේ ගොඩක් අය අර සිංහල වගේ ඉංග්‍රීසි කතා කරන්නේ නැහැ. හැබැයි අපි ඉංග්‍රීසි කතා කරන්න ඕනේ ඉංග්‍රීසි විදියට. මොකද මේක ඉන්ටර්නැෂනල් ලැන්ග්වේජ් එකක් නිසා අපි කමියුනිකේට් කරන්නේ ලෝකයේත් එක්ක. එතකොට අපේ ලැන්ග්වේජ් එක අපි ඒව ප්‍රොනවුන්ස් කරන විදිය ඒ හැමදේම හරි විදියට හැදෙන්න ඕන. හරි. ඔන්න ඕකට තමයි එහෙනම් ස්ට්‍රෙස් එක කියලා කියන්නේ. sentence stress එක. දල වශයෙන් ඕක ඔයාලා අදහස හිතේ තියාගන්න. අපි දැන් මේ intonation කියන එක බැලුවාම intonation කියන්නේ සරලවම the way of speaking. අපි කතා කරන විදිහ, the way of speaking. අපි කතා කරන විදිය. Sometimes our voice needs to go up. Sometimes our voice needs to rise at the end. සමහර වෙලාවට අපේ voice එක අවසානයේදී ඉහළ නගින්න ඕන. වාක්‍යයක අවසානයේදී ඉහළ නගින්න ඕන. සමහර වෙලාවට අපේ voice එක. But sometimes our voice needs to go down at the end of a sentence. නමුත් සමහර වෙලාවට අපේ voice එක sentence එකක අගක ගිලෙන්න ඕනේ. කියන්නේ voice එක මෙහෙම පහළට එන්න ඕනේ. මේ විදියට ඇවිල්ලා මෙහෙම පහළට එන්න ඕනේ. සමහර වෙලාවට මෙහෙම ඇවිල්ලා මෙහෙම
අපේ voice එක ඉහළට යන්න ඕන. මෙන්න මේ patterns වලට අපි කියනවා intonation එක කියලා. දැන් අපි බලමු කොහොමද අපි මේ intonation එක හරි විදියට භාවිතා කරන්න කියලා. දැන් මම අර කියවනේ මෙහෙම voice එක ගිහලා මෙහෙම rise වෙනවා නගිනවා කියලා. අන්න ඒකට අපි කියනවා rising intonation කියලා. සමහර වෙලාවට අපේ voice එක flat මෙහෙම යනවා කියලා එකපාරට down වෙනවා. ඒ වගේ intonation එකකට අපි කියනවා falling intonation එකක් කියලා. එතකොට දැන් අපි බලමු rising intonation එකක් අපි මොන විදිහටද භාවිතා කරන්නේ මොන වෙලාවටද? ඒ වගේම අපි falling intonation එකක් මොන අවස්ථාවන් වලදීද භාවිතා කරන්නේ කියලා. ඔයාලා දන්නවනේ yes no questions කියලා දෙයක් තියෙනවනේ නේද? yes no questions කියලා කියන්නේ උදාහරණයක් විදිහට මම අහනවා ඔයාලගෙන් do you have a pen? ඔයාගාව පෑනක් තියනවද? එතකොට ඔයා මට කියයි yes. අන්න එතන උත්තරේ දුන්නේ ඔයා yes කියලා. ඔයාගාව නැත්තම් ඔයා no කියලා උත්තර දෙයි. අන්න එහෙනම් ඒ වගේ ප්‍රශ්නයක් අපි yes no question එකක් කියලා කියනවා. මම ඔයාලගෙන් ආයෙ අහනවා are you a student? ඔයා ශිෂ්‍යයෙක්ද? ඔයාලා මට කියයි ඔයාලා ශිෂ්‍යයෙක් නම් yes. එහෙමත් නැත්තම් no කියයි. එහෙනම් මෙන්න මේ වගේ ඒවා yes no questions කියලා කියනවා. ඒ කියන්නේ අපි වැඩිදුර විස්තර කිරීමක් බලාපොරොත්තු වෙන්නේ අපිට ලබා ගන්න අවශ්‍ය වෙන answer එක වෙන්නේ yes ද no ද කියන එක විතරයි. එහෙනම් යම්කිසි වාක්‍යයක් do, are, is, can, have මෙන්න මේ වගේ වචන වලින් යම්කිසි වාක්‍යයක් පටන් ගන්නවා නම් ඒකේ answer එක බොහෝ දුරට හැම වෙලාවෙම වගේ yes no question yes no එකක් තමයි. ඒ නිසා තමයි අපි මේ වගේ ඒවට කියන්නේ yes no questions කියලා. මොකද අපි දෙන answer එකෙන් yes හෝ no කියන පිළිතුර තමයි ලැබෙන්නේ මේ questions හරහා. මම දැන් ආයි කලින් උදාහරණයක් ගත්තොත් do you have a pen? yes. ඔයාට පෑනක් තියනවද? ඔව්. are you hungry? ඔයාට බඩගිනිද? no. නෑ. මට බඩගිනි නෑ. is it a dog? oh, is it a dog? අර බල්ලෙක්ද? is it a dog? can I have a pizza? මට pizza එකක් ගන්න පුළුවන්ද? yes. can I have pizza? no. yes no questions මේවා. තව අපි have වලින් එකක් ගමු බලන්න. have you got a mobile phone? or mobile phone එකක් තියනවද? yes. I have got. yes. එතකොට මේවා yes no questions. එහෙනම් මෙන්න මේ yes no questions වලදී අපේ intonation එක rising intonation එකක් වෙන්න ඕනේ. ඒ කියන්නේ මේ වාක්‍ය අවසානයේදී අපේ voice එක rise වෙන්න ඕනේ. Do you have a pen? Do you have a pen? ඔයාට පෑනක් තියනවද? මම ඔයාලගෙන් අහන්නේ ඔයාට පෑනක් තියනවද? ඔයාට පොතක් තියනවද කියලාවත් පැන්සලක් තියනවද කියලාවත් නෙමෙයි මම අහන්නේ ඔයාගෙන් ඔයා ළඟ පෑනක් තියනවද? Do you have a pen? Do you have a pen? Do you have a pen? එතන අපේ intonation එක ඉහළට නගින්න ඕන. Are you hungry? Are you hungry? Are you hungry? හරි intonation එක rise වෙනවා ඉහළ යනවා. Is it a dog? Is it a dog? Can I have a pizza? Can I have a pizza? Can I have a pizza? Have you got a mobile phone? Have you got a mobile phone? අපි ඒක specific කරනවා වාක්‍ය අවසානයේ specific කරනවා වාක්‍ය අවසානයේ අපි highlight කරනවා අපේ හඬ ගැඹුරු කරනවා අපි අපේ voice එක ටිකක් උස් කරනවා අපි ඒ වචනයට highlight එකක් දෙනවා අපි ඒ වචනයට බරක් දෙනවා මෙන්න මේක තමයි intonation එක කියලා කියන්නේ මේක rising intonation එක දැන් අපි බලමු කොහොමද අපි falling intonation එක use කරන්නේ කියලා දැන් rising intonation එක yes no questions වලට නම් falling intonation එක අපි භාවිතා කරන්නේ අපෙන් ප්‍රශ්නයක් ඇහුවාම යම්කිසි කෙනෙක් අපෙන් elaborate answer එකක් බලාපොරොත්තු වෙනවා නම් මම අහනවා ඔයාලගෙන් where do you live ඔයාලා කොහෙද ජීවත් වෙන්නේ ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන්ද yes ඔව් කියන්න පුළුවන්ද බෑ ඔයාලා ජීවත් වෙන ප්‍රදේශයේ නම කියන්න ඕනේ දැන් මම ගැන මට කියන්න පුළුවන් I live in ඇඹිලිපිටිය එතකොට අපි එතන ටිකක් අර elaborate answer එකක් දීලා තියෙනවා where do you live කොහෙද ජීවත් වෙන්නේ how are you කියලා කෙනෙක් ඇහුවම එකපාරට no yes කියන්න පුළුවන්ද බෑ එහෙනම් අපි ඒවට elaborate answers දෙන්න ඕන මෙන්න මේ වගේ එකක් නම් ඒ කියන්නේ question word එකකින් යම්කිසි වාක්‍යයක් පටන් ගන්නවා නම් ඒ වාක්‍යයේ අවසානයේ අපේ voice එක පහළට යන්න ඕන falling intonation එකක් තමයි අපි ඒ වගේ අවස්ථාවන් වල භාවිතා කරන්නේ what when where when how මෙන්න මේ වගේ question words අපෙන් elaborate answer එකක් බලාපොරොත්තු වෙන වෙලාවට අපිට පුළුවන් falling intonation එක භාවිතා කරන්න where do you live කොහෙද ජීවත් වෙන්නේ where do you live මෙතනදී අපි where do you live එහෙම කියන්නේ where කොහෙද අන්න ඒක තමයි අපේ highlight එකනේ where do you live why are you here හරි එතන falling
intonation එක. අපේ intonation එක voice එක අපේ rise වෙන්නේ නැහැ. එතන falling intonation එකක් තමයි තියෙන්නේ. When is your birthday? When is your birthday? කවද්ද වගේ birthday එක? When is your birthday? How are you finding it here? How are you finding it here? එතනදී falling intonation එක තමයි අපි use කරන්නේ. හරි මතකනේ අපි අර sentence stress ගැන අර මුලින් කතා කරා නේද? දැන් sentence stress එකේදී මම කිව්වා අපි සමහර වචන වලට highlight එකක් දෙනවා. සමහර වචන අපි බර කරලා කතා කරනවා. සමහර වචන ඔහේ කියලා දානවා. දැන් ඒක මම ඔයාලට example එකකින් කියලා දෙන්නම්. බලන්න. මේ කියවන්න බලන්න. කොහොමද මේ කියන්නේ? 1 2 3 4 1 2 3 4 මේක කියවන්න බලන්න දැන් 1 and 2 and 3 and 4 කොහොමද ලස්සනයිද නෑ හැබැයි අපි මෙහෙම කිව්වොත් 1 and 2 and 3 and 4 1 and 2 and 3 and 4 1 and 2 and 3 and 4 මම මෙතන and කියලා කිව්වෙත් නෑ un කියලා කිව්වේ මම මේ and කියන එක weak form කරා එතකොට un වෙනවා 1 and 2 and 3 and 4 1 and 2 and 3 and 4 මේක pronounce කරමු 1 and a 2 and a 3 and a 4 1 and a 2 and a 3 and a 4 මේවා ඔයාලට පේනවා මම කනෙක්ට් කරා අර D අකුර ප්‍රොනවුන්ස් කරේම නෑ. එතකොට ඔයාලට තේරෙනවා මම මෙතන මේ 1 2 3 4 කියන ඒවා මේවා highlight කරා. මම මේ වගේ වෙලාවට මෙහෙම පොඩක් පොඩි ක්ලිප් එකක් දුන්නානේ. 1 and 2 and 3 and 4 1 and a 2 and a 3 and a 4 ඔයාලා හොඳට බලනවා මම මෙහෙම ක්ලිප් කරේ අර 1 2 3 4 කියන නම්බර්ස් තුනට විතරයි. එතකොට අනිත් ඒවා මම weak form කරලා මම ඒවා highlight කරේ නැහැ. මෙන්න මේකයි stress එක කියලා කියන්නේ. සමහර ඒවා අපි highlight කරනවා, සමහර ඒවා අපි බර කරලා කියනවා, සමහර ඒවා හේ කියලා දානවා. ඔන්න ඔක තමයි stress එක කියලා කියන්නේ. එතකොට දැන් අපි බලමු මොන වගේ වචනද අපි stress කරන්න ඕන ওই විදියට. එහෙමත් නැත්නම් මොන වගේ වචනද අපි stress නොකර ඉන්න ඕනේ කියලා. අපි stress කරන්න ඕන මෙන්න මේ වගේ දේවල්. noun එකක්, නාම පදයක්, adjective එකක්, නාම විශේෂණයක්, adverb එකක් ක්‍රියා විශේෂණයක් verb එකක් ක්‍රියාපදයක් ඊට පස්සේ question word එකක් ප්‍රශ්නාර්ථ වචනයක් negative words මොනවාද negative words didn't can't haven't or have not haven't did not didn't ඒවා negative නේ අන්න ඔය වගේ negative වචන ඊට පස්සේ negative auxiliary verbs and negative modal verbs මෙන්න මේ වගේ දේවල් අපි content words කියලා කියනවා මේ content words අපි stress කරනවා යම් කිසි වාක්‍යයක තිබුණොත් මොනවද negative auxiliary verbs කියලා කියන්නේ අපි auxiliary verbs කියලා කියනවා am is are have ඊට පස්සේ been මෙන්න මේ වගේ ඒවා අපි auxiliary verbs කියලා කියනවා. එතකොට මේ දේවල් වල negative තමයි negative auxiliary verbs කියලා කියන්නේ. am not, isn't, aren't, haven't, hasn't, hadn't, been not මේ වගේ ඒවා negative auxiliary verbs කියලා කියනවා. අපි modal verbs කියලා හඳුන්වනවා must, should, could මෙන්න මේ වගේ වචන. එතකොට negative modal verbs කියලා කිව්වොත් can't, shouldn't, mustn't මෙන්න මේ වගේ වචන අපිට භාවිතා කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි බලමු මේ content words එහෙනම් අනිවාර්යයෙන්ම stress කරන්න ඕන. මේ අපි කතා කරපු දේවල් මේව stress කරන්න ඕන. මේ වගේ වචනයක් යම්කිසි වාක්‍යයක තියෙනවා නම් අපි ඒව highlight කරලා ටිකක් stress එකක් දීලා ටිකක් බර කරලා කියන්නම ඕන. හැබැයි function words කියලා දෙයක් තියෙනවා. මේ function words එච්චරම වැදගත් නෑ කියලා තමයි සලකන්නේ. ඒ නිසා තමයි stress කරන්නේත් නැත්තේ. අපි highlight කරන්නේත් නැත්තේ. උදාහරණයක් විදියට articles තියෙනවා. and the ඊට පස්සේ prepositions තියෙනවා of on at under up ඔය වගේ prepositions තියෙනවා ඊට පස්සේ modal verbs අපි කලින් කතා කරා modal verbs ඊට පස්සේ auxiliary verbs pronouns මොනවාද pronouns තමයි I he we you they them ඔය වගේ ඒවා pronouns විදිහට ගන්න පුළුවන් ඊට පස්සේ conjunctions but so that although මේ වගේ දේවලුත් stress කරන්නේ නැහැ. අපි එහෙනම් මෙන්න මේ list එක මතක තියාගන්න. අපි stress කරන්නේ නැහැ. අපි examples දෙකක් වගේ බලමු. I have prepared breakfast for you. බලන්න මෙතන I කියන්නේ pronoun එකක් නේද? I have. එතන have කියන්නේ මොකක්ද have කියන්නේ? auxiliary එකක් නේද?
have කියන්නේ auxiliary. I have prepared verb එකක්. I have prepared verb එකක්. prepared. I have prepared breakfast noun. For කියන්නේ preposition එකක්. You කියන්නේ pronoun එකක්. එහෙනම් මෙතන මොන වගේ දේවල් වලටද අපි stress එක එන්න ඕන? බලන්න මේ වාක්‍ය ගත්තොත් I have prepared breakfast for you. මෙතනින් අපි prepared ඒ වගේම breakfast කියන මෙන්න මේ වචන වලට stress එක දෙන්න ඕන. මොකද prepared කියන්නේ verb එකක්, breakfast කියන්නේ noun එකක්. එහෙනම් I have කියන එක අපි connect කරමු. මොකද ඒවා stress වෙන්න ඕන නැහැ. I've prepared breakfast for you. I've prepared breakfast for you. I've prepared breakfast for you. ඔයාලට තේරෙනවා ඇති අර මම I've for you මේවා normally කියලා දානවා breakfast prepared මේ වගේ වට පොඩ්ඩක් intonation එක high කරනවා එහෙම නැත්නම් ඒවා ටිකක් බර කරනවා ටිකක් highlight කරනවා. ඊළඟ sentence එක බලමු. I hope you will soon find a new job. I hope මම I pronoun එකක් hope verb එකක් I hope you pronoun එකක් soon කියන්නේ ඉක්මනින් කියන්නේ adverb එකක් ඊට පස්සේ අපිට තියෙනවා find කියන්නේ අපේ verb එක කියනවා article එකක් new job අලුත් job එකක් එතන adjective එකක් job කියනවා noun එකක් එතකොට අපිට මේ වගේ stress වෙන්න ඕන මොනවද hope soon find new job මේවා stress වෙන්න ඕන I hope you will soon find a new job I hope you will soon find a new job. මේ අවසාන ටික ඔයාලට නොතේරුණා වෙන්න පුළුවන්. ඒකට හේතුව වෙන්නේ ඔයාලට අර content words මොනවද, function words මොනවද කියලා මතක නැති නිසා. ඉතින් ඔයාලා අනිවාර්යෙන්ම මේ content words මොනවද, function words මොනවද කියලා මතක තියාගෙන හැමතිස්සෙම content word එකක් නම් stress වෙනවා, function word එකක් නම් stress වෙන්නේ නැහැ. මේකට අනුව තමයි අපි sentence stress එක use කරන්නේ. So guys, I hope you enjoyed the lesson. ඉතින් මම හිතනවා ඔයාලට lesson එක තේරෙන්නේ නැති කියලා. ඉතින් sentence stress සහ intonation ගැන ඔයාලට හොඳින් තේරුණා කියලා මම හිතනවා. ඉතින් අමතක නොකර ඔයාලගේම sentence එකක් පහළ comment section එකේ ලියන්න. ඊට පස්සේ ඒ sentence එකේ මොනවද stress words මොනවද stress නොවන words කියලා පහලින්ම comment section එකේම දාන්න. එතකොට ඔයාලටත් පුංචි practice එකක් මම පුංචි homework එකක් දෙන අමතක නොකර comment section එකේ එක comment එකක් දාගෙන යන්න. ඔයාලගේ homework එකේ එක. So, I always like to read your comments. You know it. I always tell you. So, bye guys.